අයිබෝන් මිත්‍රවරුනි, ඉරාන ඊශ්‍රායල් යුද්ධය, ඇමරිකාව, න්‍යෂ්ටික අවි, එවගේම චීනය, රුසියාව, උතුරු කොරියාව ගැන ලෝකයම කතා කරන්න පටන් අරන්. එනිසාම අපි කතා කරමු මේ යුද්ධය ගැනත් න්‍යෂ්ටික අවි ගැනත්. ඒවගේම ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් උතුරු කොරියාවේ කිම් ජොන් යුන්ට බයයිද? බොහෝ දෙනෙකුට මේ ප්‍රශ්නයක් තියෙනවා. අපි කතා කරමු. ඉස්සෙල්ලම අපි බලමු ඉරාන ඊශ්‍රායල් මේ ගැටුම ආරම්භ වුණේ කොහොමද කියලා. මිත්‍රවරුනි, 1979 දී ඉරානයේ බිහි වුණු නව ඉස්ලාමීය රජය පිළිගන්න ඊශ්‍රායලය කැමති වුණේ නැහැ. ඒ නිසා ඉරානයේ නායකයින් නිතරම කියන්නේ ඊශ්‍රායල් රාජ්‍ය නොතිබිය යුතු බව. ඒ වගේම මැද පෙරදිග බලය සඳහා මැද පෙරදිග කලාපයේ බලවත් රටවල් අතර තරගයක් තියෙනවා. ඒ නිසාම ඊශ්‍රායලය තමන්ගේ බලය තහවුරු කරගන්න බටහිර රටවල් සමග සම්බන්ධතා ගොඩනගද්දී ඉරානය මැද පෙරදිග රටවල් සමග සම්බන්ධතා ගොඩනගනවා. ඒ විතරක් නෙවෙයි, ඉරානය ඊශ්‍රායලයට විරුද්ධ කණ්ඩායම් වලට සහයෝගය වක්‍රාකාරයට ලබා දෙනවා. විශේෂයෙන් හෙස්බොල්ලා සහ හමාස් වැනි සංවිධාන වලට ඉරානය සහයෝගය දැක්වීමත් මේ ගැටුම උග්‍රවීමට බලපාපු තවත් හේතුවක්. ගැටුම වර්ධනය වෙන්න බලපාපු තවත් හේතුවක් තමයි ඉරානයේ න්‍යෂ්ටික අවි වැඩසටහන. ලෝකයේ නිල වාර්තාවලට අනුව නිව්ක්ලියර් වෙපන්ස් න්‍යෂ්ටික අවි ඉරානයේ නෑ. නමුත් න්‍යෂ්ටික වැඩසටහනක් ක්‍රියාත්මක වන රටක්. එනිසා මේ වෙනකොට ලෝකයේ බොහෝ රටවල් ඉරානය ගැන ඇහැ ගහගෙන ඉන්නේ. විශේෂයෙන් ඇමරිකාව. ඉරානයේ යුරේනියම් එන්රිච්මන්ට් ටෙක්නොලොජි එක තියෙනවා. සරලව කිව්වොත් සාමාන්‍ය යුරේනියම් වලින් බලවත් න්‍යෂ්ටික ඉන්ධන සහ බෝම්බ සඳහා සුදුසු යුරේනියම් වෙන් කර ගැනීම සහ ඒවා ශක්තිමත් කිරීම ඉරානය විසින් කරනවා. මෙන්න මේකට ඊශ්‍රායලය සහ ඇමරිකාව කැමති නෑ. ඉරානයේ බලය වැඩි වෙලා ඉරානය මැද පෙරදිග කලාපේ බලවතා වෙනවට ඇමරිකාව කිසිසේත්ම කැමති නෑ. කොහොම හරි ඊශ්‍රායලයට සහ බටහිර රටවලට ඉරානයේ න්‍යෂ්ටික වැඩසටහන ගැන ලොකු සැකයක් සහ බියක් තියෙනවා. 2026 දී ඉරාන ඊශ්‍රායල් ගැටුම වර්ධනය වෙන්නත් මේකත් ලොකු හේතුවක්. ඇයි ඇමරිකාව මේ ගැටුමට අත දාන්නේ? ඒකට හේතු කීපයක්ම තියෙනවා. ඊශ්‍රායලය ඇමරිකාවේ සමීප මිතුරෙක්. ඇමරිකාව දීර්ඝ කාලයක් තිස්සේ ඊශ්‍රායලයට යුදමය සහ දේශපාලන සහයෝගය දෙනවා. ඇමරිකාවේ ෆොරෙන් පොලිසිවල විදේශ ප්‍රතිපත්තිවල එකක් තමයි ඊශ්‍රායලය ආරක්ෂා කිරීම. ඇමරිකාව ඊශ්‍රායලයට සහයෝගය දෙන්න තවත් හේතුවක් තමයි මැද පෙරදිග කලාපයේ තියෙන තෙල් සම්පත. මැද පෙරදිග කලාපයේ යුද්ධයක් ඇති වුණොත් ඒක ලෝක ආර්ථිකයට ලොකු බලපෑමක් කරනවා. ඒ ගැන ඇමරිකාවට බයක් සහ සැකයක් තියෙනවා. ඒ කියන්නේ ඉරානය මැද පෙරදිග කලාපයේ බලය වැඩි කර ගනේ කියලා ඇමරිකාවට සැකයක් තියෙනවා. ඒ නිසාම ඇමරිකාව ආර්ථික සම්බාධක, දේශපාලන පීඩනය, ඒ වගේම හමුදා සහාය වැනි ක්‍රියාමාර්ග තුළින් ඉරානය පාලනය කරනවා. ඔන්න ඔය නිසා තමයි ඇමරිකාව ඊශ්‍රායලයට සහයෝගය දෙන්නේ. ඇත්තටම 2026 මේ තියෙන අර්බුදය, මේ තියෙන යුද්ධය ඇත්තටම ඍජු යුද්ධයක් නෙවෙයි. මේක ප්‍රොක්සි කොන්ෆ්ලික්ට් එකක්. ඒ කියන්නේ වක්‍ර අර්බුදයක්. ඊශ්‍රායලය ඉරානය සහ වෙනත් කණ්ඩායම් අතර වක්‍රව ගැටුම් ඇතිවීමක්. කොටින්ම ඇමරිකාව වක්‍රව ඇති කරන ගැටුමක්. දැන් අපි බලමු ලෝකේ න්‍යෂ්ටික අවි තියෙන රටවල සංඛ්‍යාත්මක දත්ත. එවැගේම න්‍යෂ්ටික අවි වර්ග සහ උතුරු කොරියාවේ නායකයට කිම් ජොන් යුන්ට ඇමරිකාව බයයිද? ඒ ප්‍රශ්නය ඔයාලටත් ඇති. ඇත්තට මේක එහෙමද? ඒ ගැනත් අපි කතා කරමු. හරි. මුලින්ම නිල වශයෙන් ඒ රටවලට තියෙන න්‍යෂ්ටික අවි ප්‍රමාණය බලමු. රුසියාවට න්‍යෂ්ටික අවි 5580ක්. ඇමරිකාව සතුව තියෙන න්‍යෂ්ටික අවි ප්‍රමාණය 5240ක්. චීනයට 500ක්. ප්‍රංශයට න්‍යෂ්ටික අවි තියෙනවා 290ක්. බ්‍රිතාන්‍යයට 225ක්. පාකිස්තානයට 170ක්. ඉන්දියාව සතු න්‍යෂ්ටික අවි ප්‍රමාණය 164ක්. ඊශ්‍රායලයට 90ක්. නමුත් උතුරු කොරියාවට නිල වශයෙන් තියෙන න්‍යෂ්ටික අවි 30ත් 40ත් අතර ප්‍රමාණයක්. මිත්‍රවරුනි, ලෝකේ හැමෝම වගේ විශ්වාස කරනවා උතුරු කොරියාවේ ඔය කියනවට වැඩිය නිල දත්තවලට වඩා න්‍යෂ්ටික අවි තියෙනවා කියලා. හරි.
උතුරු කොරියාවේ නායකයට කින් ජෝන් යුන්ට ඇමරිකාව බයයිද? කින් ජෝන්ට උතුරු කොරියාව ගැන ඉතා ගැඹුරු සැලකිල්ලක් සහ ආරක්ෂණ වැඩපිළිවෙලක් තියෙනවා. ඒ වගේම උතුරු කොරියාවට අධිබලති බෝම්බ තියෙනවා කියලා ලෝකයේ ප්‍රබල නායකයින් විශ්වාස කරනවා. ඒ විතරක්ම නෙවෙයි උතුරු කොරියාව දිගුදුර බැලස්ටික් මිසයිල පරීක්ෂා කරලා තියෙනවා. ඒ වගේම යුද විශ්ලේෂකයන්ට අනුව එවැනි මිසයිලයකට ඇමරිකාවට පවා ළඟා විය හැකි බලයක් තියෙනවා. අනික කින් ජෝන් යුන් කියන්නේ හිතාගන්න බැරි තීරණ ගන්න ප්‍රචණ්ඩකාරී නායකයෙක්. ඒ නිසාම උතුරු කොරියාවේ නායකයා ගැන ඩොනල්ඩ් ට්‍රම්ප්ට විතරක් නෙවෙයි ලෝකයේ බොහෝ නායකයින්ට යම් සැකයක් කුතුහලයක් චකිතයක් තියෙනවා. මොකද න්‍යෂ්ටික යුද්ධයක් ඇති වුණොත් මුළු ලෝකෙම ඉවරයි. මිනිත්තු කිහිපයකින් මිනිස් ජීවිත මිලියන ගණනක් නැති වෙනවා. සූර්යාගේ මතුපිට උෂ්ණත්වයට සමාන අධික උෂ්ණත්වයක් මිහිපිට ඇති වෙනවා. ඒ වගේම විශාල ගිනි කුණාටු ඇති වෙනවා. කොටින්ම ගොඩගන්න බැරි විනාශයක්. ඒ නිසා කින් ජෝන් යුන් වගේ හිතුවක්කාර නායකයෙකුත් එක්ක සෙල්ලම් කරන එක ඉතා භයානක වැඩක්. ඇමරිකාවට කොතරම් යුද ශක්තියක් තිබුණත් උතුරු කොරියාව ෂේප් එකේ තියාගන්න එක ලොකු ගැටුමක් විනාශයක් වළක්වා ගැනීමක් කියලා ට්‍රම්ප් වගේම ලෝකයේ න්‍යෂ්ටිකාවේ තියෙන ප්‍රබල නායකයින් දන්නවා. ඔයාලගේ දැනුමට ගොඩක් වැදගත් වෙන නිසා මේ ටිකත් ස්කිප් නොකරම බලාගෙන යන්න. න්‍යෂ්ටිකාවේ ක්‍රියා කරන විද්‍යාත්මක ක්‍රමය අනුව කොටස් 4ක් තියෙනවා. ඇටොමික් බොම්බ්ස්, ෆිෂන් බොම්බ්ස් කියලාත් කියනවා. පරමාණු බෝම්බ. පරමාණු බෝම්බ තමයි පළමු න්‍යෂ්ටිකාවේ වර්ගය. සරලව කිව්වොත් මේකෙන් වෙන්නේ නියුක්ලියර් ෆිෂන් එකක්, පිපිරීමක්. මේ බෝම්බේ අණු කැඩෙනකොට විශාල ශක්තියක්, උෂ්ණත්වයක් සහ විකිරණ නිදහස් වෙනවා. 1945 අගෝස්තු වල ඇමරිකාව ජපානයේ හිරෝෂිමා සහ නාගසාකි නගරවලට දාන්නේ මෙන්න මේ වර්ගයේ බෝම්බ, පරමාණු බෝම්බ. 1945 අගෝස්තු 6 වෙනිදා තමයි හිරෝෂිමාවට බෝම්බය දාන්නේ. ඉනෝලා ගේ ගුවන් යානයෙන්. මේ පරමාණු බෝම්බය නම් කළේ ලිටල් බොයි කියලා. මිත්‍රවරුනි, බොහෝ දෙනෙක් දන්නවා මේ බෝම්බය තමයි මිහිපිට පතිත කළ පළවෙනි න්‍යෂ්ටික බෝම්බය. මේ බෝම්බය නිසා හිරෝෂිමාවේ 1,40,000ක් මිය යනවා. නාගසාකි වලට බෝම්බය දාන්නේ අගෝස්තු 9. බෝම්බය නම් කළේ ෆැට්මෑන් කියලා. නාගසාකි වල 70,000ක් මේ බෝම්බය නිසා මිය යනවා. මිනිසුන්ට එරෙහිව න්‍යෂ්ටික බෝම්බ පාවිච්චි කරපු පළවෙනි අවස්ථාව. මේ බෝම්බ හෙලීමත් සමගම දෙවන ලෝක යුද්ධයක් අවසන් වෙනවා. ඊළඟ න්‍යෂ්ටික බෝම්බ වර්ගය තමයි හයිඩ්‍රජන් බොම්බ්. එහෙම නැත්නම් තර්මෝ නියුක්ලියර් බොම්බ්ස්. මිත්‍රවරුනි, මේක ලෝකේ බලවත්ම න්‍යෂ්ටිකාවේ වර්ගයක්. මේ බෝම්බය කොච්චර බලවත්ද කියලා සරලව මෙන්න මේ විදියට විග්‍රහ කරගමු. ජපානයේ නාගසාකි වලට දාපු පළවෙනි න්‍යෂ්ටික බෝම්බේ බර කිලෝටොන් 4.4ක්. ඒ කියන්නේ කිලෝ 4,400ක්. මේ බෝම්බය නිසා 1,40,000ක් මිය යනවා. පරමාණු බෝම්බවල බර තියෙන්නේ කිලෝටොන් වලින්. හැබැයි මිත්‍රවරුනි, හයිඩ්‍රජන් බෝම්බයක බර තියෙන්නේ කිලෝටොන් වලින් නෙවෙයි, මෙගාටොන් වලින්. එතකොට මෙගාටොන් එකක් සමානයි කිලෝටොන් 1000ක්. හිතාගන්න පුළුවන් නේද මේ බෝම්බයක් පාවිච්චි කළොත් වෙන විනාශය? මිහිපිට ආයේ හදන්න බැරි විනාශයක්. තුන්වෙනි බෝම්බ වර්ගය තමයි නියුට්‍රන් බොම්බ්. එන්හාන්ස්ඩ් රේඩියේෂන් වෙපන් කියලාත් කියනවා. මේ බෝම්බයේ විශේෂත්වය තමයි අනෙක් බෝම්බ වගේ බ්ලාස්ට් පිපිරීමෙන් දැවන්ත හානියක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බ්ලාස්ට් ඉෆෙක්ට් එක අඩුයි. රේඩියේෂන් ඉෆෙක්ට් එක වැඩි. ඒ කියන්නේ විකිරණ මගින් ජීවීන්ට හානි වෙන විදියට තමයි නියුට්‍රන් බෝම්බ හදලා තියෙන්නේ. ගොඩනැගිලි සහ දේපළවලට වන හානිය අඩුයි. න්‍යෂ්ටික අවිවල 4වෙනි අවිවර්ගය තමයි ටැක්ටිකල් නියුක්ලියර් වෙපන්ස්. මේවා යුද පිටියේදී පාවිච්චි කරන්න හදපු එකක්. පිපිරීම් වෙන්නේ කුඩා ප්‍රදේශයක් තුල. ෂෝට් රේන්ජ් මිසයිල්ස් වලින්
එවගේම ආටිලරි එම නැත්නම් කාලතුවක්කු වලින් යවන්න පුළුවන් විදියට තමයි මේ බෝම්බ නිෂ්පාදනය කරලා තියෙන්නේ. මම විශ්වාස කරනවා මේ වීඩියෝ එක ඔයාලගේ දැනුමට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. අදට නවතිනවා ගෙනෙන්නම්.